කාලේ වගේ නෙවෙයි ගැහැණු දරුවෙකු වයසින් වැඩි. ඈ කෝ තෝ දවසම කාමරේට වෙලා ඕවද බලන්නේ? මොකක්? තාත්තා මේ සෞඛ්‍ය බලන්න තාත්තා මේ බොරු කියන්න එපා. මම මේ තෝ හැදුව ගෙදරට වෙලා ඔය 10 දෙනා බලන්න. කාලකන්ණියා. තාත්තා මචං මෙන්න පොත. අපි යා. ආ කුමාරයා කොහෙද ගියේ මං අද දවසම ගියේ? තාත්තේ මොකද්ද තාත්තේ ගෙදරට එනකොටම කෑ ගහන්නේ? ගමේම රස්තියාදු ගහලා එනවා මෙතන ගෙදර. පිස්සුද තාත්තේ? මං අර සුදේශ්ට පොතක් දෙන්න ගියේ. සුදේශ් මට ආරංචි වෙනවනේ ගමේ වෙන දේවල්. තෝ දැන් ගමේම රස්තියාදු ගහන එකෙක් වෙලා. කන්නියා. තාත්තේ අනේ ඔන්න ඔක තමයි මේ දොරවල් කරලා දාලා මේ ආ මේ ඉන්නේ මූ තමයි මගේ කොල්ලා. ගෙදර කිසිම වැඩක් කරන්නේ නෑ දවසේම කුණු හarp වැඩ කර කර තමයි ඉන්නේ. අනේ සමන් පුතා පුළුවන් නම් මට මේ නරු මේවා හදලා දෙන්න. තාත්තේ මොකද්ද මේ කරන්නේ? මේ සමන් පුතා මං උගන්නපු හොඳ ගෝලෙක්. දැන් හොඳ රස්සාවක් කරන්නේ. ඉගෙන ගත්තේ නැත්නම් අවුරුදු 16 කෝටිපතියෙක් වෙන්න හිටපු කොල්ලෙක්. අනේ සමන් පුතා කතා කරගත්තා වගේ මේ කොල්ලට පොඩ්ඩක් වැඩ කරන හැටි කියලා දෙන්න. පුළුවන් නම් මට මේ කාලකන්ණිය ගොඩ දාලා දෙන්න. අනේ තාත්තේ මේ මේ පණ්ඩිත වෙන්න හදන්න එපා. මේ සමන් අයියගෙන් පොඩ්ඩක් අහගන්න වැඩ කරන හැටි. පොඩ්ඩක් හැදෙන්න. මං නැන්දලා ගෙදර ගිහින් එන්නම්. සමන් පුතා පොඩ්ඩක් බලන්න. මොකද වලින් තාත්තා කියන්නේ? අනේ දන්නේ නෑ අයියේ. අපේ තාත්තා කියන්නේ මං ඉන්නේ චාටර් පොරක් කියලා. මං පොඩි දෙයකටත් බනිනවා මට. ඔව් අයියේ අප්පිරියා වෙලා තියෙන්නේ මට නම්. ඌව ගණන් ගන්න එපා බං තාත්තා කොහොම තමයි. මලි වැල නැද්ද ඔබ ගාව? ඈ? වැල වැල බං ඊටින් පස්සේ වා. මේ තාත්තා කිව්වා උඹ වැල පාට වුණා කියලා. මට තියෙනවා ටිකක් දාලා දියමු පෙන් එක. මං ගාව තියෙන හොඳ දෙයක් දාන්න පෙන්න. ප්‍රශ්න නම් ගණන් ගන්න එපා බං අපි අවසර ජොයින්ට් එකක් ගහන් මම කතා කරමු. Naughty America. සමන් පුතා තෝ පාහරයා ඒ නින්දට මේ කොල්ලට සිගරට් බොන්නත් පුරුදු කරාද? ඒ මදිවට මේ දහ ජරාවක් පෙන්නලා. තෝ අපේ දරුවෙක්ද? මේ මොන ලැජ්ජාවක්ද? කාලා කන්නියා තුක් හිතලා. තාත්තේ.